Hello guys, welcome back. ඉතින් අද මම අරගෙන ආවේ ඔයගලන්ට කොහොමද අපි simple mastering එකක් කරගන්න කියලා. මේක ඇත්තටම කියන්න ඕනේ මේක basic mastering එකක්. ඔයගලන්ගේ track ඔයගොල්ලෝ professionally කරනවා නම් මම suggest කරනවා ඔයගලන්ට mastering engineer කෙනෙක් ගාවට ගිහිල්ලා ඔයගලන්ගේ mastering කරගන්න කියලා. මොකද ඔයගලන්ට එතකොට තව එක්කෙනෙක් අහලා master කරනකොට ඔයගලන්ගේ mixing එක තව ගොඩක් ඉම්පරූව් කරගන්න පුළුවන්. ඒ වගේම මේවට විශේෂ වෙච්ච එන්ජිනියර්ස්ලා ඉන්නවා. ඉතින් ඒගොල්ලන්ට කියලා කරගන්න එක තමයි වඩාත්ම හොඳ. ඉතින් මම අද ඔයගලන්ට මේ බේසික් මාස්ටරින් එකක් කියලා දෙනවා. ගොඩක් අය ඉල්ලපු හින්දා. ඉතින් අපි අද බලමු මම මේකට යූස් කරන ටූල්ස් මොනවද කියලා. මම waves plugin ලගේ ඇත්තටම අපිට මාස්ටර් එකක් කරගත්තේ අපිට බේසිකලි ඕන වෙනවා කම්ප්‍රෙසර් එකක් ඕන වෙනවා. එතකොට අපිට ලිමිට් එකක් ඕන වෙනවා. ඊට පස්සේ අපිට ඕන වෙනවා loudness meter එකක්. ඉතින් අපි බේසිකලි මම යූස් කරලා තියෙන ඒවල් ටික ඔයගලන්ට පෙන්නන්නම්. මම මෙතන waves ලගේ API 2500 කියන කම්ප්‍රෙසර් එක අරගෙන තියෙනවා. ඒක මම මාස්ටර් බස් එකට මේ සේර මම මාස්ටර් බස් එකට තමයි දාගන්නේ. ඊට පස්සේ මම ඇත්තටම මාස්ටර් EQ කරගන්න ඕන දේවල් ටිකක් තියෙනවා. ඒ ටික EQ කරගන්න මම FabFilter Pro Q3 කියන එක යූස් කරනවා. ඊට පස්සේ මම ලිමිට් එකක් විදිහට waves ලගේ L2 ලිමිට් එක යූස් කරනවා. ඊට පස්සේ මේකේ විශේෂ දෙයක් විදිහට මම යූස් කරනවා මේ isotope ලගේ tonal balance control කියන plugin එක. ඒක isotope ozone plugin bundle එකත් එක්ක මම හිතනවා ඔයගලන්ට එනවා ගන්න පුළුවන්. ඒක ozone එක තියෙනවා නම් ඔයගලන්ට මේකත් ඒත් එක්කම install වෙලා තියෙන්න ඕන කියලා මම හිතනවා තියෙන්න ඕන ගොඩක් වෙලාවට. ඊට පස්සේ මම මෙතන use කරලා තියෙනවා waves ලගේ loudness meter එක. ඇත්තටම අපි මෙතන loudness meter එක use කරන්නේ අපි මොකද streaming service streaming platform වලට අපි මේක දෙනකොට අපි සාමාන්‍ය loudness meter එක මෙතන 13 වලට ආසන්න අගයකට ගන්න ඕනේ. මොකද YouTube වගේ දානවා. ඒක streaming platform වල අනුව වෙනස් වෙනවා. ඉතින් මම මේක මගේ mix එක මගේ mix mastering කරාට පස්සේ මගේ mix එක සාමාන්‍ය LUFS 13 වගේ average එක තියාන බලන. ඒක ඉතින් වෙනස් වෙනවා අපේ 13 කිව්වට අපේ සමහර higher speed වලට આવත අපේ සාමාන්‍ය 13 වලට කිට්ටු අගයක තියාගන්න තමයි ගොඩක් දුරට බලන්නේ. ඉතින් අපි බලමු මම මොනවද මේකේ කරලා තියෙන්නේ. ඒ වගේම මේ tonal balance control එකත් එක්ක කොහොමද ඔයගොල්ලෝ control කරගන්න ඕන කියලා බලමු. මගේ track එක මම track එක දාගෙන තියෙනවා මම මගේ DAW එකට මම Cubase use කරන. ඒකෙදි මම මගේ project settings වල මම මේ mix එක මට ඇත්තට මම කරලා තිබ්බේ ඇත්තටම 44 mix එක කරලා තිබ්බේ. ඒකේ ඔයගොල්ලෝ bit rate එක මෙතන maximum දාගන්න. maximum දාගන්න එක තමයි මම මෙතන 32 bit float කියන එක දාගෙන okay කරගන්නවා. ඊට පස්සේ මගේ master bus එකේ මම මුලින්ම දාගෙන තියෙනවා මගේ compressor එක. බලමු අපි compressor එක දැම්මට පස්සේ compressor එක නැතුව දාලා අපි මම මේක ගත්තේ මම කලින් mix script සින්දුවම තමයි ඒක mastering එක මම මේ හදන්නේ. ඉතින් බලමු අපි මේ compressor එක දාලා compressor එක ඇත්තටම ලොකුවට දරනුවට යූස් කරලා නැහැ. මේකේ සාමාන්‍ය threshold එක 7ක් ආහස යටින් නිරක් පිපේ තරුමිලින ලහස්තලේ පිනිබිඳු බිමට වැටේ තරුගනිනා අතරතුරේ පුරහඳ මට මගනුවැරි සඳදී සුනිලදී
අන්නටම කම්ප්‍රෙස් වෙලා ඒ වගේම මේකේ තියෙන කලර් එකත් ඇඩ් වෙනවා අපේ මික්ස් එකට. ගොඩක් හොඳ ප්ලගින් එකක් යූස් කරලා බලන්න. කම්ප්‍රෙසර් එකෙන් පස්සේ මම යූස් කරලා තියෙනවා ඕසෝන් එක යූස් කරලා නැහැ. මම මේක AB කම්පැරිසන් එකක් කරන්න මම තමයි ඕසෝන් යූස් කරන්න තියෙන්නේ. ඕසෝන් අතරම යූස් කරන්න පුළුවන් ඔයගොල්ලන්ට මේ වගේ ප්ලගින් එකින් එක යූස් කරන්න නැතුව ඔයගොල්ලන්ට ක්වික් මේ මාස්ටරින් එකක් කරගන්න ඕන ඕසෝන් යූස් කරලා එහෙම කරගන්න පුළුවන්. ඊට වඩා මම ආසයි මේ විදිහට කරන්න. මොකද මෙහෙම කරාම සද්ද ටිකක් මට ලස්සනයි. ඒ කියන්නේ ඕසෝන් වලින් එනවට වඩා ඕසෝන් වල නිකන් ඩිජිටල් ගතිය ගොඩාක් වැඩි වගේ ගතියක් තියෙන හින්දා මම ඕසෝන් වෙනුවට මේ ප්ලගින් යූස් කරලා සද්ද හදා ගන්නවා. ඉතින් බලමු ඊට පස්සේ ෆැබ් ෆිල්ටර් එක යූස් කරලා තියෙනවා. ෆැබ් ෆිල්ටර් එකෙන් අතරම මම කරලා තියෙන්නේ ගොඩාක් ඩිස්ටර්බ් වෙයි කියලා වගේ හිතන ෆ්‍රීකවන්සි ටිකක් කපාගෙන තියෙන. හැබැයි ගොඩාක් ලොකුවට කපාගෙන නැහැ. උපරිම dB 2ක් විතර යනකම් විතරයි කපාගෙන තියෙන්නේ. මම පෙන්වන්න මොනවද ඔයගොල්ලෝ කපාගෙන තියෙන රේන්ජ්. ඔයගොල්ලන්ට මෙතනින් බලා ගන්න පුළුවන් මොනවද යන රේන්ජ් ටික. ඔන්න වගේ ඒවා ඇහෙනවද දන්නේ නැහැ. ඒ වගේ ඒවා මම හිතුව ටිකක් ඩිස්ටර්බ් වෙයි අනිත් සාමාන්‍ය සෙටප් වල හද්දී ෆෝන් එකකින් හදි වගේ ඩිස්ටර්බ් වෙයි කියලා හිතනවා. ඒ වගේ මික්ස් එකේදී හදාගන්න බැරි වෙච්ච ඒ ටිකක් ෆිල්ටර්ස් ටිකක් දාලා කපාගෙන මේ රේන්ජ් ඊට පස්සේ එතනින් පස්සේ මම ආපහු ෆැබ් ෆිල්ටර් එකක් යූස් කරලා තියෙනවා. මගේ මේකේ ෆැබ් ෆිල්ටර් එකේ මම කරලා තියෙන්නේ මගේ සයිඩ්ස් වල කියන්නේ ස්ටීරියෝ ඉමේජ් එක කපලා තියෙන. ඒ කියන්නේ මේක රෙගියුලර් ලෝ කට් එකක් නෙමෙයි. ඔයගලන්ට දැන් මෙතන ලෝ කට් එකක් ගත්තට පස්සේ මෙතනින් ඔයාලට සිලෙක්ට් කරන්න පුළුවන් මොකද්ද මේ ඔයගොල්ලෝ EQ කරන්න කියලා. එතකොට මෙතන මිඩ් එක සයිඩ් එක left right වෙනම EQ කරන්නත් පුළුවන්. මේ ෆැබ් ෆිල්ටර් ප්ලගින් එකේ ස්ටීරියෝ එක වෙනම වෙනස් කරලා දාන්න පුළුවන්. ඉතින් මම මේකේ සයිඩ්ස් අරගෙන ඉවරලා ඒකේ ලෝ කට් එකක් දාලා තියෙනවා සාමාන්‍ය 100 Hz වගේ. වලින් පල්ලෙහා ටික මම කපලා තියෙනවා. අපි අහලා බලමු ඒකේ මොකද්ද වෙලා තියෙන ට්‍රැක් එක කියලා. එන්න මේ ඇහෙනවා ඇති උකන. ඒ කියන්නේ මේක මේ ස්ටීරියෝ ඉමේජ් එක ස්ටීරියෝ ඇහෙන ටිකේ ලෝ එන්ඩ් එක තමයි අපිට වැඩක් වෙන්නේ නැහැ. ඒ කියන්නේ සාමාන්‍ය බේස් එකක් අපිට කික් එකක් කෙලින්ම මොනෝ විදිහෙන් ඒ කියන්නේ ඇහෙන්නේ. එතකොට අපිට ස්ටීරියෝ වලින් ඒව ඇහිලා වැඩක් නැහැ. ඒකින්ද අපි ඒ ටික කපාගෙන තියෙනවා. එතකොට අපිට අපේ අනිත් ස්ටීරියෝ වලට අපි දීලා තියෙන ඉන්ස්ට්‍රුමන්ට් ටික පැහැදිලිව අපිට ඇහෙන්න ගන්නවා. ලෝ එන්ඩ් එක යන්නේ නැතුව ස්ටීරියෝ වලට ඉතුරු වොයිස් අනිත් ඉන්ස්ට්‍රුමන්ට්ස් ඒරම ටික ස්ටීරියෝ කරලා තියෙන ඒවා ටික පැත්තට ඇහිලා මේක විතරක් අපිට අයින් කරලා දාන්න පුළුවන්. ඒකෙන්ද තමයි මම මේ මෙතන ෆැබ් ෆිල්ටර් එකක් කරන් මෙතන සයිඩ් එකක් යූස් කරලා මෙතන කපාගෙන තියෙන්නේ. ඔයගලන්ට අහලා කපා ගන්න පුළුවන් මොනවාද රේන්ජ් එක ඔයගලන්ට සිලෙක්ට් කරලා කපා ගන්න. ඊට පස්සේ මම යූස් කරා මගේ L2 ලිමිට් එක L2 ලිමිට් එක යූස් කරන්න ඕනේ ඕගොල්ලෝ මෙතන WLM එකත් එක්ක මම ඒකත් දාගන්නවා. loudness meter එකත් අරගෙන L2 එක දාලා loudness meter එක අපි 13 වලට ගන්න ඕනේ කියලා කිව්වනේ. ඒ ගානට අරගන්න අපි loudness meter එකේ threshold එක හදාගමු. out ceiling එක මම 0.2 දාලා තියෙනවා. මේකෙම
ආපු එකක් ලෝඩ් කළා තමයි මාත් හදාගත්තේ. ඕගලන්ට මෙතනින් ඔන්නම් එහෙම ලෝඩ් කරන්න පුළුවන්. නැත්නම් මෙතන සීලින් එක හදාගෙන මෙතන threshold එක අපිට බැලන්ස් කරගන්න තියෙන්නේ අපේ loudness meter එකත් එක්ක. අපි දාලා බලමු track එක play කරලා ඊට පස්සේ L2 එක ආවට පස්සේ සද්දේ මම මෙතන මගේ ට්‍රැක් එකේ මම ලවුඩස්ට් තැනට යන්න ඕන ඇත්තටම අහස යටින් නිරක් පිපේ තරුමිලිනව අහස් තලේ පිනිබිඳු වී බිමට වැටී සුනිලදී පස්සේ මම කරන්නේ මගේ threshold limiter threshold එක සුනිලදී අහස යටින් සඳදී සුනිලදී අහස යටින් සඳදී සුනිලදී අහස යටින් සඳදී සුනිලදී අහස යටින් එහෙම තමයි අපේ කියන්නේ අපේ ලිමිට් එක දැම්මට පස්සේ මාස්ටර් එක හදාගන්නේ. අතරම කලින් ඉඳලා මම කිව්වා මේක මීට වඩා ගොඩාක් ඇඩ්වාන්ස් සබ්ජෙක්ට් එකක් මේ මාස්ටරින් කියන්නේ. ඉතින් මේ වගේ ඉක්මනට මේ මාස්ටරින් කරගන්න නෙමෙයි මම අතර මේ ඔයගලන්ට බිග්නර්ස් හැටියට මේක ඔයගලන්ට බේසික් අයිඩියා එකක් දෙන්න කොහොමද සාමාන්‍ය බේසික් මාස්ටරින් එකක් අපි කරගන්නේ. අතර මම කරගන්න ට්‍රැක් එක කියලා. අනිත් අය කරන්න කොහොමද කියලාත් මම දන්නේ නැහැ. මම යූස් කරන්නේ මේ විදිහ තමයි. මම ඊට පස්සේ ඔයගලන්ට ආපහු පෙන්නන්න. මම කිව්වනේ අර ටෝනල් බැලන්ස් කන්ට්‍රෝල් කියලා. ඒ ටෝනල් බැලන්ස් කන්ට්‍රෝල් එකෙන් කරන්නේ ඇත්තරම අපේ මික්ස් එක මේ සාමාන්‍ය අපේ හයිස් ලෝ හයි මීඩ් හයිස් එම නෝමල් රේන්ජ් එකේ සාමාන්‍ය සින්දුවක තියෙන විදිහට නෝමල් රේන්ජ් එකේ තියනවාද කියලා තමයි මේකෙන් පෙන්නන්නේ. ඉතින් අත්‍තරම මේක මික්ස් එකේදී දාගෙන හදුවනම් අපිට මේකේ මික්ස් එකේ විදිහට කන්ට්‍රෝල් එක හදන්න පුළුවන්. එහෙම නැත්නම් දැන් මේ මාස්ටරින් පැත්තට එද්දී අපිට මේක දාලා බලන්න පුළුවන් ආපහු කොහොමද අපේ ට්‍රැක් එක සුනිලදී අහස යටින් තියනවාද කියලා අහන්න. මෙතන පොඩි එකක් තියෙනවා ඒ වගේ ඒවා සාමාන්‍ය ඇවරේජ් එකක් විදිහට බලද්දී ට්‍රැක් එක ඕකේ කියලා හිතනකොට මේ සාමාන්‍ය ඇවරේජ් එකක් විදිහට බලද්දී ඒ කියන්නේ මේ ට්‍රැක් එක තැන්නට වෙනස් වීම් තියෙනවා ඩයිනමික්ස්. ඉතින් ඒකෙන් හින්දා මේවා එහෙම වෙනවා. ඒ වුණාට මට මේක සාමාන්‍ය ඕවරෝල් ට්‍රැක් එකේ ඇවරේජ් එකක් විදිහට බලද්දී මට මේ ටෝනල් බැලන්ස් කන්ට්‍රෝල් එකෙන් පෙන්වන විදිහට මට ඕකේ කියලා හිතෙනවා. ඉතින් මේ ටෝනල් බැලන්ස් කන්ට්‍රෝල් එක ගොඩක් යූස්ෆුල් ඔයගලන්ට ඔයගලගේ ට්‍රැක් එක සාමාන්‍ය රේන්ජ් එකේ විතින් රේන්ජ් තියනවාද කියලා බලන්න යූස් කරලා බලන්න පුළුවන්. ඉතින් බේසික් මාස්ටරින් එකක් අපි කරගත්තේ ඔහොම තමයි. මම මේකට ගත්තේ කම්ප්‍රෙසර් එක API 2400 ස්ටීරියෝ කම්ප්‍රෙසර් එක. ඊට පස්සේ ෆැබ් ෆිල්ටර් ගත්තා EQ වලට. EQ එකයි ඊට පස්සේ මම මගේ සයිඩ්ස් වල ලෝ කට් ටැග් කරගන්න ආපහු ෆැබ් ෆිල්ටර් එක යූස් කරා. ඊට පස්සේ L2 ලිමිටර් එක මැක්සිමයිස් කරගන්න L2 ලිමිටර් එකෙන් අපි අපේ ලවුඩ්නස් එක හදාගත්තා මේ WM මීටර් එකත් එක්ක යූස් කරලා. ඊට පස්සේ අන්තිමට
මම යුස් කරේ ටෝනල් බැලන්ස් කන්ට්‍රෝල් එක මමගේ ඕරෝල් ට්‍රක් එකේ ටෝනල් බැලන්ස් එක කොහොමද කියලා බලාගන්න. ඉතින් මේ ප්ලගින්ස් ඔයගලන්ට ඇත්තටම මේ ප්ලගින්ස් ගොඩාක් වේව්ස් බන්ඩලත් එක්ක තියෙන ගොඩාක් ප්ලගින්ස් ඊට අමතරව ඕසෝන් එකත් එක්කෙන ප්ලගින්ස් තමයි API 2500 එකත් වේව්ස් ලගේ L2 එකත් වේව්ස් ලගේ ඒ ප්ලගින්ස් තමයි මම යූස් කරලා තියෙන්නේ. ප්ලගින්ස් සම්බන්ධ ප්‍රශ්න ගැටලු තියෙනවා නම් මට වෙනම ප්‍රයිවට් මැසේජ් එකක් දාන්න. මම එතකොට ඔයගලන්ට අනිවාර්යෙන් රිප්ලයි එකක් දාන්න. එහෙම තමයි ඉතින් බේසික් මාස්ටරින් නැක් කරගත්තේ. ඉතින් අපි අහලා බලමු මගේ ට්‍රැක් එක තිබ්බ විදිහයි මාස්ටරින් එකෙන් පස්සේ ලවුඩ්නස් එකයි ඇඩ් කරපු කම්ප්‍රෙසර් එකෙන් ඇඩ් වෙච්ච ඩයිනමික්ස් ටිකයි ටෝක් කලර් එකයි එක්ක කොහොමද මේකේ අවුට් එක ෆයිනල් අවුට් එක කොහොමද කියලා නිකන් කම්පැරිසන් එකක් දාලා බලමු අපි. මෙතන මේ ටික ඉන්සර්ට් ටික බයිපාස් කරලා මම පෙන්නනවා. සුනිලදියේ හහස යටින් නිරක් පිපේ තරුමිලිනව අහස් තලේ පිනිබිඳු වී බිමට වැටේ තරුගනිනා අතරතුරේ පුරහඳ මට මග නොහැරේ සඳදිය සුනිලදියේ හහස යටින් නිරක් පිපේ. මාස්ටරින් ප්ලගින්ස් ටික හඳුනාට පස්සේ මේ වගේ තමයි ට්‍රැක් එක. සුනිලදියේ හහස යටින් නිරක් පිපේ තරුමිලිනව අහස් තලේ පිනිබිඳු වී බිමට වැටේ තරුගනිනා අතරතුරේ පුරහඳ මට මග නොහැරේ සඳදිය සුනිලදියේ හහස යටින් නිරක් පිපේ. ඉතින් එහෙම තමයි මගේ මාස්ටරින් එක මම හදාගත්තේ. මම හිතනවා ඉතින් ඔයගලන්ටත් වැදගත් වෙයි කියලා මේ වීඩියෝ එක. Okay guys, see you in next video.